भवन समट कलिन सत्य प्रथमेन गेनेन्न अद तपि सूदानम मम युगंती मयूरका प्रथमेन पुवत् सिरस्थल जनपति लेखा म्योमुकल लिपिय गेन एमति बंदुलगेन पहदिलि किरीमक राज्य सेवकिनगे वटु पिल्लीम असाधारणयक विपक्षिन चोदना राज्य सेवक वटु कपादु नोकर रजे अनवश्य वेदम कपा हरिन्न सजित रजेट कियाई මැතිවරණය වෙනුවෙන් අමාත්‍යවරුන්ට හෝ රාජ්‍ය නිලධාරීන්ට කිසිදු විශේෂ වරප්‍රසාදයක් ලබා දී නැහැ හිටපු රාජ්‍ය අමති ශිහාන් කියයි කොරෝනා රෝගීන් සංඛ්‍යාව 824 දක්වා ඉහළට අදත් රෝගීන් 8 දෙනෙකු සුවය ලබා පිටව යයි සුවය ලැබූ සමස්ත රෝගීන් සංඛ්‍යාව 240ක් මහා මැතිවරණයේ කල්දැවීම අභියෝගයට ලක් කරමින් ගොනු කර ඇති පෙත් සම්සලකා බැලීම සඳහා නීතිජවරුන් ශ්‍රේෂ්ඨ අධිකරණයේ වෙත දින ඉදිරිපත් කරයි राज्य सेवक वटपेन कोटसाक राज्येट परित्याग करन लेस जनाधिपति लेखम पीपी जयसुंदर महता विसिन सिदुकल इल्लीम पवतिन तत्वय हमे सिदुकल मानुष्य इल्लीमक बव अमात्य बंदुल गुणवर्धन महता पवसनवा मैत्र श्रीलंका गुरु संघ मैथिलो वृत्ति समिति नियोजित अनुपवसाने जनाधिपति लेखम वर्या विसिन सिदुकल मेम इल्लीम बलवत् असाधारण इल्लीमक बवाय जनाधिपति लेखम पीबी जयसुंदर महता अदाल लिपिय मगिन रटे राज्य सेवे वेटुपहा दीमना संधा मासिकव रुपयाल बिलियन सियेकट आसन्न प्रमाणिक मुदला रजेट अवश्य बवत एक मसक वेटुप नुगिन एम मुदल वेंदपु अनद्दरु गेवीम संधा यद ओहोत मेमस वियदम अडवी आदायम वेडवीमिन अयवे हिंगे अडुकर गत हकी बवत रटे देडी पीडनेकट लक्वियती नय कलमनाकरनेट देडी पहसुवक वनुवती बवत अदाल लिपिय मगिन दन्वा तिबेनवा जनाधिपति लेखांबरिया विसिन यमुकिरेति लिपिय संबंधेन समाजय तुल कथिकावक गुडनगी ऐति अतर मे संबंधेन अद पेवती माध्य हमुवकदी अमात्य बंदुलु गुणवर्धन महता मेलेस अदहस पलकला प्रधानम गटलु वन्नी देशीय वशयेन वन वियदं केसे हो विसंदागत हकीवत विदेश नय वारिका पोली इता विशाल अर्बुदयक बवट जनाधिपति लेखम आचार्य पी बी जयसुंदर महता जनाधिपति कार्यालय सिट पुद्गलिक आयाचन राज्य अंशे प्रधानी कुत्कर्बेन भूम पेहदिव शुद्ध सिंह ने मेह सदान कलो पुद्गलिक आयाचन දැන් මේ පරිත්‍යාගයක් කරන්න ලෙස ඉල්ලා සිටීම කරන කොටගෙන එතුමාව දනු කඳේ ගහන්න සූදානම් වෙලා තියෙනවා සමහර සමාජ මාධ්‍ය මේ ඉතාම අසාධාරණයි මම ඉතින් එහෙම ආයතනයක් ජාතියකින් වැඩ කරන ජනතාවගෙන් කරන්න එතුමාට සුද්ධ වූ අයිතියක් තියෙනවා ඉතින් ඒට විරුද්ධ කෙනෙකුට ඒ නොගිවයින්දීමේ පූර්ණ අයිතිය තියෙනවා කෙසේ වෙතත් ලංකා ගුරු සංගමයේ ඇතුළු වෘත්තීය සමිති පවසන්නේ ජනාධිපති ලේකම්වරයා විසින් සිදු කළ ඉල්ලීම බලවත් අසාධාරණ ඉල්ලීමක් බවයි ඉතින් මේක ඇත්තමයි පෞද්ගලික ඉල්ලීමක් ගැන කිසිලෙසකින් දකින්නේ නැහැ අපිට ලැබිය යුතු උත්සවපූර්ව දීමනාපෝ අපිට අයිමි කරා පැහැදිලිවම ඉන්දන මිල සහනය සම්පූර්ණ ඉන්දන අඩුවෙන් ලැබීම තුල ඔවුන්ට ලැබිච්ච විශාල වාසියකුත් තියෙනවා මෙතන මේ ආණ්ඩුවට හේමතියදී මොන පදරමින්ද රාජ්‍ය සේවකගේ වැටුපේ ඉල්ලන්නේ අපිට තියෙන ප්‍රශ්නේ ඒ සාධාරණීකරණය කර ඇමතිවරු ගැන ඒක හරියට බඳුලගුණ ඇමතිවරයා රුපියල් 2500න් ජීවත් වෙන්න කිව්වා වගේ මේ වෙනකොට රාජ්‍ය සේවයේ ඉහළ අමාත්‍යාංශ ලේකම්වරු විශාල පිරිසක් වැටුප් දෙකක් ලබා ගන්නයි විස්සම වැටුප සහ වැටුප ලබා ගන්න අය ගොඩක් ඉන්නේ නැවත සේවයට ඇවිල්ලා දීමනා ලබා ගන්නවා ඉතින් මේගොල්ලන් තමන්ගේ වැටුප මාසයක් නෙමෙයි සම්පූර්ණ වැටුප උනත් පරිත්‍යාග කරන්න පුළුවන් ඔවුන්ට ලැබෙන ආදායම් දෙකක් රජය විසින් ආදායම් දෙකක් ලබා දෙනවා ඉතින් එහෙම ඒ ආදර්ශ නොදී මේ රාජ්‍ය සේවකයන් මේ කරන බලපෑම වැරදි අපි ආණ්ඩුවට කියන කැමැති මේ ඉල්ලීම් කිසිසේත්ම සාධාරණ නැහැ ඉතින් අපි විශේෂයෙන් ජාතික වෘත්තීය සමිති මැදිස්ථානයේ විදියටත් අපි ඉල්ලනවා මේක වහාම නතර කරන් ආණ්ඩුවට අපි කියනවා ඔහෙලගේ අනවශ්‍ය ඒ නාස්තිකාරී වියදම් ටික ඉස්සලා නතර කරන් රටේ ජනතාවට ආදර්ශය දෙන් කෝටි ගණන් කොල්ල කාපු දේපල තියෙනවා ඒ දේපල ටික නැවත පවර්ලා දෙන් ඒවෙන් දෙසි කළා මුදල් ඕනේ නම් හොයාගන්න එහෙම නැතුව
රාජ්‍ය සේවකයාගේ බඩට ගහන්න සූදානම් වෙන්න එපා. මේ අතර මේ සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ දේශපාලනඥයින්ද මෙලෙස අදහස් පළ කළා. මම අහනවා රාජ්‍ය සේවකයන්ටයි අඩු ගානේ මේ වෙලාවේ මුදලක් දෙන්න ඕනේ ආණ්ඩුව. රාජ්‍ය සේවකයෝ හතර අතේට ණය වෙලා තියෙන්නේ. ඒගොල්ලෝ මේ පඩිය තියලා නිවාස ණය අරන් තිනවා වාහනයක් ගන්න ණය අරන් තිනවා මේ විදිහට අමාරුම වෙලාවේ මේ මාසෙක පඩියක් දුන්නොත් ඉතින් මෙව ඔක්කොම තියද්දි රාජ්‍ය සේවකයන්ගේ මෙහෙම ඉල්ලන එක අසාධාරණයි. මොකද රාජ්‍ය සේවකයන් ලොකු බලාපොරොත්තු ඇතුව තමයි මේ ආණ්ඩුව පත් කෙරුවේ. මේ රාජ්‍ය සේවකයන්ගේ පඩි වැඩි කිරීම ඕටි බටා යල්ල කපලා අයවැයට මෙහෙම කරන්න පුළුවන් නම් මං හිතන්නේ ඉස්සර වෙලාම කැබිනට් මණ්ඩලයේ අය ගෙනුදි පාර්ලිමේන්තුවේ හිටපු අයයි ඉන්න අය ගෙනුයි ඒ අයගේ අවුරුද්දක පඩිය කපලා මේක නවත්තන්න. දැන් මේක ඉල්ලලා තියෙන්නේ රාජ්‍ය සේවයේ ප්‍රධානම පුද්ගලයා. එහෙම ඉල්ලීමක් කරපු එක සාධාරණ නැද්ද කියන එක වෙනම තර්ක කරන්න පුළුවන්. දැන් අපි මෙහෙමනේ වෙන්නේ අපිට වැරද්දක් හොයන්න ඕන නම් ඕනෑම වැඩක වැරදි 100ක් හොයත හැකි. හැබැයි ඒක හොඳ පැත්තට ගන්න පුළුවන් නම් Tamanta කැමති නම් දවසක වැටුපක් ඕ. එහෙම දෙන්න ස්වච්ඡාවෙන් ඉන්න මේ රටේ ඕන තරම් අය අමාරුකම් තියාගෙන මේ විපක්ෂයේ කුහකකම LTTE එකේ තිබෙන. එහෙම සීලාචාරකමක්වත් මේ විපක්ෂයට නැහැ කියලා තා කනගාටුවෙන් කියන්නට ඕන. මේක පෞද්ගලික ඉල්ලීමක් නම් පෞද්ගලික ආයතනයක් නම් ඒක කොහොමද ජනාධිපති ලේකම් කාර්යාලයේ එහෙම නැත්නම් ජනාධිපති කාර්යාලයේ ලිපි ශීර්ෂයක නිකුත් කරන්න කියන ප්‍රශ්නේ පළවෙනියෙන්ම එන ප්‍රශ්න. ඒක රාජ්‍ය යාන්ත්‍රණයට එහෙම පෞද්ගලික ආයාචනයක් කරන්න ජනාධිපති ලේකම්වරයාට පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ තමයි ඒ ලිපියේම පිටපත් යොමු කරලා තියෙනවා නීතිපතිවරයාට සහ විගණකාධිපතිවරයාට. ඒ විතරක් නෙමෙයි අපි දන්නවා මේ වෙනකොට ඔය PB ජයසුන්දර මහත්තයලම උපදෙස් දෙන කැබිනට් මණ්ඩලයේ රාජ්‍ය අමතිවරුන්ට වාහනවලට ශප වාහනවලට වියදම් අඩු කරගෙන නැහැ. ඔවුන් මැතිවරණයටත් වාහන පාවිච්චි කරනවා නිල නිවාස පාවිච්චි කරනවා. ඒව කපාගෙන නැතුව ගහෙන් වැටුණු මිනිහට ගොනාලින් ඉන්නා වගේ අද මේ රාජ්‍ය සේවකයින්ට ඉදිරිපත් කරන බලහත්කාරයට මුළු සමාජයක් හැටියටම විරුද්ධ වෙන්න ඕන. ඇත්තට ඒක වංචනික ක්‍රියාවකට යොමු වෙයි යතුණන් ඇයි විගණකාධිපතිතුමාට යොමු කරන්නේ? ඇයි නීතිපතිතුමාට යොමු කරන්නේ? එතන තුලම ඒකේ සඳහන් කාර්ය ඒ කරපු ඉල්ලීමේ තත්ත්වය තේරුම් ගන්න පුළුවන් වෙලා තියෙනවා. මේක කිසිම තැනක අනිවාර්ය කිරීමක් සිදු කළා නැහැ. කිසිම රාජ්‍ය සේවකයෙකුට බල කිරීමක් කරලා නැහැ. ඔවුන්ගේ වැටුපෙන් යම් ප්‍රමාණයක් ලබා දෙන්න කියලා ඉල්ලීමක් පමණයි සිදු කළා තියෙන්නේ. පිබි ජයසුන්දර මහත්මයා එතුමාට කළ හැකි දායකත්වය රජයේ සේවකෙක් හැටියට අනෙකුත් රජයේ සේවකයන්ගෙන් කරනු ලබන ඉල්ලීමක් ඒ ආකාරයට දෙන්න පුළුවන් උදවිය ඇති දෙන්න බැරි උදවිය අනිවාර්යයෙන්ම ඉන්නවා අපි දන්නවා රජයේ සේවකයන්ට තියෙන ප්‍රශ්නත් එක්ක හැබැයි තමන්ගේ පඩියෙන් යම් කිසි ප්‍රතිශතයක් හෝ මේ වෙනුවෙන් දායක කරන්න කියන කාරුණික රට වෙනුවෙන් කරන ඉල්ලීම තමයි එතුමා කරන්නේ ඒ පිළිබඳව අවධානය යොමු කිරීම රටේ ජනතාවගේ වගකීමක් දැන් රජයට මුදල් හොයා ගැනීම ප්‍රශ්නයක් තියෙනවනම් අපි රජයට කියන්නේ පාර්ලිමේන්තුව කැඳවලා රජයේ සේවකයන්ගේ පඩි ගෙවන්න අවශ්‍ය නීති රීති සකස් කරලා පාර්ලිමේන්තුව කැඳවන්න අපි මේ යෝජනාවට අපේ ඡන්දය දෙනවා රජයේ සේවකයන්ට පඩි ගෙවන්න බැරි වුණොත් ආණ්ඩුව ෂට්ඩවුන් වෙනවා රාජ්‍ය සේවකයන්ගේ වැටුප් කපා දු නොකර රජයේ අනවශ්‍ය වියදම් කපා හරින ලෙස සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ සමාජ මාධ්‍යයේ ප්‍රකාශයක් සිදු කරමින් මේ මොහොත වෙන විට අපේ රටේ රාජ්‍ය ශේෂ්ත්‍රයේ රාජ්‍ය සේවකින් අතර ඉතාමත්ම ආందోලනාත්මක කතිකාවතක් නිර්මාණය වෙලා තිබෙනවා. ඉදිරි අනාගතයේදී තමන්ට ලැබිය යුතු ඒ වැටුප ලැබෙයිද නැද්ද කියන කාරණාව පිළිබඳව පැහැදිලිවම රජයට අපි කියන්නට ඕන රාජ්‍ය සේවකින්ගේ වැටුප් ඒ ආකාරයෙන්ම ගෙවන්නට රටක් හැටියට රජයක් හැටියට සෑමෝම බැඳිලා සිටින. ඒ වගකීම පැහැර හරින්නට අපි කිසි කෙනෙකුට හැකියාවක් නැහැ. එනිසා රජයේ වගකීම රජයේ යුතුකම එලෙසම ඉෂ්ට කරන්නට ඕන. විශේෂයෙන්ම මේ රජයේ බලයට පත් කරන්නට අතිමහත් බහුතරයක් රාජ්‍ය සේවකයන් දැඩි කැපකිරීමක් කරලා ඒ තමන්ගේ විශ්වාසය තබ රජේ නිල්ලීමක් කරනවා රාජ්‍ය සේවකයන් ලක්ෂ ගණනක් ඒ තබපු විශ්වාසය කඩ කරන්නට අපේ අදහස වුණේ කුමන පරිසරයක් තුල හෝ අපේ රටේ රාජ්‍ය සේවකයන්ට තිබුණු සහනයටත් වැඩි ඉදිරියට සහනය ලබා දෙන්න. නමුත් ජනතා තීන්දුව මත ඒ අවස්ථාව අපට ලැබුණේ නැහැ. එමුනම් මේ අවස්ථාව ලැබුණු මේ රජයෙන් මම ඉල්ලීමක් කරනවා. අධිවේගී මාර්ගවලට කෝටි ප්‍රකෝටි ගණන් අරමුදල් වෙන් කරනව වෙනුවට කරුණාකරලා රාජ්‍ය සේවකින්ගේ වැටුප් එලෙසම ලබා දෙන්නට මේ මුදල් ප්‍රයෝගී කරගන්න. රජය නියෝජනය කරන කිසිදු මැති ඇමතිවරයෙකුට හෝ අපේක්ෂකයෙකුට රජය මගින් මැතිවරණය වෙනුවෙන් කිසිදු රජයේ දීමනාවක් ලබා දී නොමැති බව හිටපු රාජ්‍ය මාත්‍ය ශහන් සේමසිංහ මහතා පවසනවා. එයද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වමින්
ලෝකේම ව්‍යසනකාරී වසංගතකාරී වෛරසය හරහා අපහසුතාවයන් වලට පත් වෙලා තියෙන අවස්ථාවක ජනාධිපතිතුමා ප්‍රමුඛ රජය ඉතාම ප්‍රශංසනීය වැඩ කටයුත්තක් කරනවා කියන කාරණාව පක්ෂ ભેදකින් තොරව අපේ රටේ ජනතාව පිළි අරගෙන තිනවා වගේම ලෝකයේ අනික් රටවල් එක්ක සංසන්දනය කරද්දී අපි සතුටු වෙන්න ඕනි ශ්‍රී ලංකාව කුඩා රටක් වෙලා දියුණුවයිසේ සලකන රටවල් වලට වඩා සාර්ථකව ජනතාවත් අපහසුතාවයන්ට පත් නොකර මේ මර්ධන ව්‍යාපාරය කරගෙන යෑම කොරෝනා. ඉතින් මෙහෙම යද්දී විපක්ෂයට දේශපාලනීකරණය කරන්නේ නැත්තම් රජයට සහයෝගය දැක්විය යුතුයි. ඊළඟට කියනවා මේ හිටපු රාජ්‍ය අමතිවරුන්ට රුපියල් 240,000ක දීමනාවක් මේ වෙන විටත් ලැබෙන්න සලස්සලා තියෙනවා කියලා. ඒක සම්පූර්ණ අසත්‍යයක්. අපි සම්පූර්ණයෙන්ම හිටපු රාජ්‍ය අමතිවරු හැටියට ඒක ප්‍රතික්ෂේප කරනවා. මාර්තු මාසේ දෙවනිදා පාර්ලිමේන්තුව විසිරෝපු දවසේ ඉඳලා ඒ කිසිම මන්ත්‍රීවරයෙක් හෝ රාජ්‍ය අමතිවරයෙක් දීමනාව ලබන්නේ නැහැ. රජයේ නියෝජනය කරන මැති අමතිවරුන් අපේක්ෂකයන්ට මැතිවරණය වෙනුවෙන් කිසිම රජයේ දීමනාවක් ලබා දෙන්න කටයුතු කරලා COVID-19 වෛරස් හේතුවෙන් ලොව පුරා සිදු වී ඇති පුත්කල මරණ සංඛ්‍යාව 270,000 ක් වා ඇති අතර පුත්කලින් 13,44,632 දෙනෙකු පූර්ණ සුවය ලබා තිබෙනවා. මේ අතර මෙරට COVID-19 වෛරස් ආසාදිත පුත්කලින් සංඛ්‍යාව 824 දක්වා ඉහළ කුස ඇති බවයි වසංගත රෝග විද්‍යා අංශය සඳහන් කළේ. मेरठ कोविड-19 हेवत नव कोरोना वायरस आसादने वो पुत्कलीन विसे हाय दिन को हतुना के निमटे है कि वुना इन पुत्कलीन विसे हतर दिन को नाविक हमदा सामाजिक इन बवाई युद्ध हमदा पति लुटिनेंट जनरल शविंद्र सिल्वा महाता प्रकाश करे आदुदा सुन कोरोना वायरस आसादने वो पुत्कलीन आठ दिन को संपूर्ण सुवे लबा रोहल वलिन पिटव गया तर एनु कोविड-19 वायरस बलदी सुव वो पुत्कलीन संख्या दसे हतली हक दक्वा इहल गया එමෙන්ම මේ වන විට දෙවෙන පුරා රෝහල්වල COVID-19 වෛරසය වැළඳී පුත්කලින් 575 දෙනෙකු තවදුරටත් රෝහල්වල වෛද්‍ය අධීක්ෂණ යටතේ පසුවනවා. මේ අතර පසුගිය දින තුල ඇතුළත කොළඹ නගර සභා බල ප්‍රදේශය තුල සිදු කළ PCR පරීක්ෂණ වලින් කිසිදු කොරෝනා ආසාදිතයෙකු හමු වී නොමැති බවට සෞඛ්‍ය අංශ පවසනවා. එලෙස සිදු කරලද තවත් PCR පරීක්ෂණයක් අද කොළඹ මරදාන ප්‍රදේශයේ කේන්ද්‍ර කරගනිමින් පැවැත්වුණා. मरदान प्रदेश अहबू नियतियालीसुरागत पिलसकिन PCR परीक्षण असुवक सह रुदिर परीक्षण असुवक मेलेस अददीन सदुकते बेनपा දවසෙ මේ පරීක්ෂණ සිද්ධ කරන්නේ මේ මරදාන ප්‍රදේශය ආශ්‍රිතව අවදානම් කියලා අපි හිතන වතු ආශ්‍රිත අධික ජනාකීර්ණ ප්‍රදේශවල ජනතාව ආවරණය වෙන පරිදි පසුගිය දින කීපෙදීත් කොළඹ මහනගර සභාවේ විවිධ ස්ථානවල ඒ වගේ අපි PCR පරීක්ෂණ සිදු කරගෙන ගියා. ඒ අය අතර ඇත්තටම අපිට දැනට වාර්තා වෙච්ච බහුතරයක් රෝගීන් සහ සම්බන්ධතා පැවැත්වූ අය තමයි. ප්‍රජාව ආශ්‍රිතව කරන පරීක්ෂණ වලින් අපිට මෙතෙක් ගොඩක් කාලවට වාර්තා වුණේ නෑ රෝගීන්. මෙතර රජයේ වෛද්‍ය රසායනාගාර විද්‍යාඥ සංගමයේ සභාපති රවි කුමදේශ් මහතා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජයසිංහ මහතා වෙත ලිපියක් යොමු කර තිබෙනවා. එම ලිපියෙහි සඳහන් වන්නේ අත්නොමතික ලෙස කොරෝනා වෛරසය හඳුනා ගැනීමේ PCR පරීක්ෂණ සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් පිටත රසායනාගාර වෙත යොමු කිරීම මගින් රසායනාගාර වාර්තා පිළිබඳ මහජන විශ්වාසය බිඳ වැටෙන බවයි. කොළඹ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය තුල සිදු කළ PCR පරීක්ෂණ කිහිපයක් උපුටා දක්වමින් ඒ මහතා මේ බව සඳහන් කර තිබෙනවා. මේ අතර මොල්ලේරියාව ජාතික බෝවන රෝග විද්‍යාලයේ හෙද කාර්ය මණ්ඩලයට නව නිවාසිකාගාරයක් අද ඉදි කර තිබෙනවා. කොරෝනා ආසාදිතයින් සඳහා ප්‍රතිකාර කරනු ලබන දිවිනේ ප්‍රධානතම රෝහලක් ලෙස මොල්ලේරියාව ජාතික බෝවන රෝග විද්‍යාලයේ හැඳින්විය හැකි. ගුවන් හමුදා සිවිල් ඉංජිනේරු අධ්‍යක්ෂකේ ශ්‍රම දායකත්වයෙන් සහ ශ්‍රී ලංකා වරාය අධිකාරියේ තාක්ෂණික දායකත්වයෙන් මෙහි වැඩ නිම කර තිබෙනවා. අද දිනේදී වැඩ නිම කරන ලද නිවාසිකාගාරය කාමර 16 කින් යුක්ත වනවා. එහි හෙදෙන දහරින් 30 දෙනෙකු සඳහා නිවසක පහසුකම් සලසා දී තිබෙනවා. සම්පූර්ණ නිරෝධායන මධ්‍යස්ථානයෙන් පුත්කලින් 98ක් සහ ඕලුවිල් නිරෝධායන මධ්‍යස්ථානයෙන් පුත්කලින් 20ක් වශයෙන් නාවික හමුදා නිරෝධායන මධ්‍යස්ථාන තුල නිරෝධායනය සඳහා යොමු කර සිටි පුත්කලින් 118 දෙනෙකු අද දින එම මධ්‍යස්ථානය වෙතින් පිටත්ව ගොස් තිබෙනවා. අද දින නිරෝධායන කාලය අවසන් කළ
ඒ පුද්ගලයන් 118 දෙනා අතරින් අධික ලෙස මන්ත්‍රාලයට ඇබ්බැහි වූ පුද්ගලයන් 7 දෙනෙකු අන්තරායකාර ඖෂධ පාලක ජාතික මණ්ඩලය යටතේ වාර්තාගෙන අනු ලබන පුනරුත්ථාපන මධ්‍යස්ථානයක් වෙත යොමු කිරීමටද කටයුතු කරලා තිබෙනවා. ඒ වගේම තමයි නිරෝධානය අවසන් කරපු අනුගුත් පුද්ගලයන් ඒ ප්‍රදේශවල පොලිසිය සහ ප්‍රාදේශීය සෞඛ්‍ය බලධාරීන්ගේ නියාමනයට යටත්ව යම් කිසි කාලයක් ඔවුන් ස්වයං නිරෝධායන සඳහා ලක් කරනු ඇත. कोविड-19 वायरस हेतु अदवन लवपुरा सिदुवे अति मरण संख्या दलक्ष हेत्तदहस हायसे हेट हाय एक मवाति बनवा मेदक्वा गोली वशेन सटहन वन मुलु आसादितेन गनन तिसनव लक्ष दहसे दहस दहयाक अमरिकानो जनाधिपति निरनिवस वन दवल मंदिरे सेवे करन एरट हमुदावे सामाजिकेगु कोविड-19 आसादितेगु बवट मीट पेर अनावरने वेते बनवा एम पूत्कलेट निरावरने वीम हेतुवेन जनाधिपति डोनाल्ड ट्रंप सह उप जनाधिपति माइक पेन्स वायरस आसादित दै सिदु करन परीक्षणेट वाचने करते बनवा किसे वेतत एहिदि अनावरने वी अते ओउंट वायरस आसादने वी नमति पवाई ගතව පැවිසි හතරක කාලය තුලත් ඇමරිකාවෙන් අලුතින් මරණ 2129ක් වාර්තා වී තිබුණා. ඒ එරට සමස්ත මරණ සංඛ්‍යාව 76928ක් දක්වා ඉහළ දමමින්. මේ අතර COVID-19 වසංගත තත්ත්වයේ හමුවේ අදීර 3ක් යටතේ සිය රට විවෘත කිරීමට සැලසුම් කර ඇති බව ඕස්ට්‍රේලියානු අග්‍රාමාත්‍ය ස්කොට් මොරිසන් පවසනවා. විශේෂ ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වෙමින් ඕස්ට්‍රේලියානු අග්‍රාමාත්‍යවරයා එම සැලසුම් ප්‍රකාශයට පත් කර ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කළා. ඒ අනුව ලබන ජූලි මාසයේ අවසන් වීමට පෙර රට යථා තත්ත්වයට පත් කිරීමට කටයුතු කරන බවයි එරට අග්‍රාමාත්‍ය ස්කොට් මොරිසන් ප්‍රකාශ කර ඇත්තේ. හෙට දිනේදී මැනින් වෙළඳපොළ වසාතැබෙන බවට පළවෙන වාර්තා අසත්‍ය බව මැනින් වෙළඳපොළ සංගමයේ ජාතික සංවිධායක එච්.එම්. උපසේන මහතා පවසනවා. යද පැවති මාධ්‍ය හමුවකට එක්වමින් මැනින් වෙළඳපොළේ ප්‍රවෘත්තියක් පළ වුණා 7 වෙනිදා 8 වෙනිදා 9 වෙනිදා සහ 10 වෙනිදා වහනවා කියලා. නමුත් ඒක නිවැරදි ප්‍රවෘත්තියක් නෙවෙයි. වෙසක් පොයේට දවස් දෙකක් සහ සෑම 15ක පොයේ දිනකටම පමණයි මේ මැනින් වෙළඳපොළ වහන්න පුළුවන්නේ. නමුත් මේ වැරදි අර්ථකථනයක් දීලා මේක වැරදි විදිහට සමාජගත කරා. ඒ සමාජගත කිරීම තුළ ගොවි ජනතාව පාරිභෝගිකව විශාල අපහසුතාවයකට පත් වුණා. මැනින් වෙළඳපොළ 9 වෙනි දින ගොවියන්ට එළවළු එවීමට ඒ වගේම පාරිභෝගිකයන්ට තොර වශයෙන් එළවළු මිලදී ගැනීමට සම්පූර්ණම විවෘත කළා තේනවා. කිසිදු කෙනෙකුට කිසිදු අවහිරයකින් තොරව මැනින් වෙළඳපොළ විවෘතව තිබෙන බව අපි දන්නවා දෙනවා. උදෑසන 4 සිට පස්වරු 1 දක්වා තොග වෙළඳාම සඳහා විවෘතව පවතින කිසිම කෙනෙකුට හිරිහැරයකින් බාධකකින් තොරව තමන්ගේ එළවලු ටික මැනින් වෙළඳපොළට එවන්නත් පුළුවන්. ඒ අයට මිලදී ගන්නත් පුළුවන්. අපේ ව්‍යාපාරිකයන්ට අවශ්‍ය අන්දමට තමන්ගේ ව්‍යාපාරයට කටයුතු කරගන්නත් පුළුවන්. होरण कोणपल ओलपटव ऐतिहासिक रजमहाविहार स्थाने जातिक वेसाकुत्सवेट समकामीव पवती सर्व रात्रिक परित्राण धर्म देशनाव संधा जनाधिपति गोटाबय राजपक्ष महता सहभागी वुना होरण गोणपल ओलबटुव ऐतिहासिक रजमह विहारस्थाने जातिक वेसाकोत्सव निमित्त ईय पवति सर्वरात्रिक परित्राण धर्मदेश जनाधिपति गोटाबे राजपक्ष महताद सहभागी विहारस्थाने वेतगे जनाधिपति तुमा विहाराधिपति शास्त्रवेदी पूज्य उडुवे हेमालोक हिमियन बेहदक केटी पिलिसदरक निरत वुना අනතුරුව ආගමික වතාවතේ නිරත වූ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ එම මැතිනිය සර්වඥ ධාතුන් වහන්සේ වැඳ පුදාගෙන ආශිර්වාද ද ලබා ගත්තා. රාජ්‍ය විසක් උත්සවයේ නිමිත්තෙන් ජනාධිපතිතුමා විශේෂ සමරු සටහනක්ද එහිදී එක් කරනු ලැබුවා. සදාහතුක කරඬුව වැඩම කරවීම සහ චාරිත්‍රානුකූලව සර්ව රාත්‍රික ධර්ම දේශනාවට ආරාධනා කිරීම ජනාධිපතිවරයා විසින් සිදු කරනු ලැබුවා. කොළඹ නවකෝරළේ ප්‍රධානාධිකරණ සංගනායක ආචාර්ය පූජ්‍ය දිව්‍යගහ යසස්සේ ස්වාමින් වහන්සේ ඉතාලියේ මිලානෝ නුවර ලංකාරාමාධිපති පූජ්‍ය ඔලබටුවේ ධම්මික ස්වාමින් වහන්සේ ප්‍රධාන දිවයිනේ ප්‍රදේශ කිහිපකින් වැඩම කළ මහා සංඝරත්නය ඊට එක් වී සිටියා. ගාමේ
සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කරමින් දෙවෙනි පුරා ජනතාව සම්පත තෙමකුල මහත් බැතියෙන් සමරනු ලැබුවා. මහනුවර ඓතිහාසික ශ්‍රී දළදා මාලිගා වෙසක් පෙරහර මංගල්‍යය සම්ප්‍රදානුකූලව ඊයේ දින පවත්වනු ලැබුවා. විනත් වෙසක් පුන් පොහෝ දිනවලදී දලිතා මාලිකාවේ වෙසක් පෙරහර කාර්යකරවන කෝරළ මහතාගේ ප්‍රධානත්වයෙන් අලියතුන් හා නර්තන කණ්ඩායම්ගෙන් සමන්විතව මහනුවර නගරයේ වීදි සංචාරය කරනු ලබනවා. කෙසේ නමුත් මෙවර පෙරහර මාලිකාව ඇතුළත පෙරහරක් ලෙස පැවැත්වීම විශේෂත්වයක්. ශ්‍රී දළදා මාලිකාවේ දියවඩන නිලමේ ප්‍රදීප් නිලංග දෑල මහතාගේ සහභාගීත්වයෙන් තේවාව බාර නාහිමියන් වන පූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී මේදංකර හිමියන් විසින් පෙරහර කරඬුව වැඩමවීම සිදු කරනු ලැබුවා. ශ්‍රී දළදා සමිඳුන් වැඩ සිටින මාලිකයේ වටා ප්‍රදක්ෂිණා කරන ලද පෙරහර නැවත ගෙවිදීම සිදු වුණා. කොරෝනා වසංගතයේ හේතුවෙන් පෙරහර වීදි සංචාරයේ නොකළත් පැරණි සම්ප්‍රදානුකූලව බිම පෙරහර පැවැත්වීමට දියවඩන නිලමිතුමන් විසින් කටයුතු කර තිබුණා. මෙතර රට පුරා පැන නැගී ඇති ව්‍යසනකාරී තත්ත්වයේ පහවි ලෝවැසි සියලු දෙනා හා රටවැසි සියලු ජනතාවගේ සිත් සතන් පහන් වේවා යන ඒකායන ප්‍රාර්ථනීය මුල් කරගනිමින් රට පුරා ජනතාව වෙසක් පොහොය දිනේට සමගාමීව පහන් දැල්වමින් වෙසක් කුඩු ප්‍රදර්ශනය කරමින් හා විවිධ සැරසිලි සිදු කරමින් නිවෙස් තුලට වී සෞඛ්‍ය ආරක්ෂිතව වෙසක් උත්සවය සැමරීමට කටයුතු කළා. එමෙන්ම වෙසක් පුන් පොහොය දිනේ නිමිති කරගනිමින් කොළඹ හුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ විහාරාධිකාරී පූජ්‍ය ආචාර්ය කිරින්දේ අස්සජී ස්වාමින් වහන්සේගේ මූලිකත්වයෙන් කුඩා දරුවන් සඳහා වෙසක් කූඩු නිර්මාණය සඳහා අවශ්‍ය උපකරණ නොමිලේ ලබා දී ඔවුන් විසින් නිර්මාණය කරන ලද වෙසක් කූඩු බේරේවැව ඓතිහාසික සීමා මාලික පුදබිමේ ප්‍රදර්ශනය කිරීමට කටයුතු කර තිබෙනවා. පුංචි දරුවන්ට වෙසක් කියලා කියන්නේ වෙසක් කූඩුවක් වෙසක් පතක් තොරණක් වෙසක් සැරසිල්ලක්ම තමයි. ඒ අය වෙසක් කූඩු දෙකක් පවුලේ ඔක්කොම එකට එකතු වෙලා ඉන්න තැන සාමූහිකත්වයක් එකමුතුකමක් එකතු කරගෙන වෙසක් නිර්මාණයක් කරන්න. ඒ එක නිර්මාණයකට අපි වටිනාකමක් දෙනවා. මේ නිර්මාණය ගෙනල්ලා මේ සීමා මාලකයේ අභියස අපි ප්‍රදර්ශනයට තියනවා කියලා. ජන ඒක රාශි කිරීමක් අපි කිසිසේත්ම අපේක්ෂා කරන්නේ නැහැ. කවුරුවත් එන්නත් එපා සීමා මාලකයට වෙසක් බලන්න කියලා. හැබැයි මේ දර්ශන කුඩා දරුවෝ හදපු වෙසක් කූඩුව මාධ්‍ය තුලින් ඔබට දැක ගන්න ලැබේ. ඒ ඇයට සතුටක් ලබා දෙන්න තමයි අපි මේ ක්‍රියාවලිය සීමා මාලකයේ තුල ඉෂ්ට කරන්න යෙදුනේ. මේ අතර කොරෝනා වසංගතයට මුහුණ පාසිටින සියලුම ලෝකවාසීන්ට සමස්ත ශ්‍රී ලංකා වාසී ජනතාවට සෙත්පතා ඊයේ දින වෙසක් පොහොය දිනයට සමගාමීව සිංගප්පූරුවේ ලංකාරාම විහාරාධිපති පූජ්‍ය ආචාර්ය කරදෙටියාන ගුණරත්න නාහිමියන් වහන්සේගේ ප්‍රධානත්වයෙන් වෙසක් පින්කම් මාලාවක් සංවිධානය කර තිබුණා. COVID-19 වසංගතයේ නිවාරණ සටනට උරදී සිටින ජනාධිපතිවරයාට සියලුම වෛද්‍ය කාර්ය මණ්ඩල නිලධාරීන්ට ත්‍රිවිධ හමුදාව ඇතුළු ආරක්ෂක අංශවලට මාධ්‍යවේදීන්ට විශේෂයෙන් මෙහිදී ආශිර්වාද ප්‍රාර්ථනා කර සිටියා. අද වෙනකොට මේ රටේ ආපසු යන්න බලන අපේම දරුවෝ 3400ක් ඉන්නවා. ඒ සියලු දෙනාටම අපි දන්සල දෙන්න තීරණය කළා. පන්සලේ ඉන්න හාමුදුරුවෝ
මුතියංගන වෙසක් පෙරහැරේ වැඩම කරවන සදාතුක කරඬුව චාරිත්‍ර විද්‍යානුව ධාතු මන්දිරයේ වෙත වැඩම කරවා ධාතු මන්දිරයේ ඉදිරියේදී තැන්පත් කර පූජාවන් පවත්වා සෙත්පිරිත් සජ්ජායනා කර රටට හා ජනතාවට සෙත්පැතීම ඊයේ දින සිදු කරුණා. ඒ බදුල්ල මුතියංගන රජ මහා විහාරාධිපති අස්කරි මහා වංශික පාර්ශ්වයේ මහානායක වරකකුඩ ඥානරත්න නාහිමියන්ගේ අනුශාසනා පරිදි මුතියංගන බාරිකාර අස්කරි පාර්ශ්වයේ ජේෂ්ඨ කාරක සංඝ සභික ආචාර්ය පූජ්‍ය මුරුන්දෙනියේ ධම්මරත්න හිමියන් වහන්සේගේ මෙහෙයවීමෙන් කල කුඹුකැටේ කසාකල පුරාණ රජ මහා විහාරස්ථානයේ විහාරාධිපති ඉහළ දොළොස්පත්තුවේ ද්විතීක අධිකරණ සංඝ නායක පූජ්‍ය මල්සිරිපුර විමලරත්න හිමියන්ගේ අනුශාසකත්වයේ මත වෙසක් උත්සවයේ නිමිති කරගනිමින් කුරුණෑගල කුඹුකැටේ ප්‍රදේශයේ ජනතාව සඳහා අත්‍යවශ්‍ය වියලි ආහාර මල් තොගයක් පරිත්‍යාග කිරීම ඊයේ දින සිදු කළා. සමගිය ජන බලවේගය විසින් ගොනු කර තිබෙන මූලික අයිතිවාසිකම් පෙත්සම එළඹෙන 11 13 හෝ 14 වන දිනයන් අතරින් එක් දිනයක සලකා බැලීම සඳහා කැඳවන ලෙස ශ්‍රේෂ්ඨ අධිකරණයේ වෙත ඉල්ලීමක් ඉදිරිපත් කර තිබෙනවා. රටපුරා කොවිඩ් 19 වසංගතය පැතිර යාමේ තත්වයක් පවතින හේයින් ජුනි මාස 20 වනදා මහමැතිවරණයේ පැවැත්ම සඳහා මැතිවරණ කොමිසම විසින් නිකුත් කර තිබෙන ගැසට් නිවේදනය සහ ජනාධිපතිවරයා විසින් පාර්ලිමේන්තුව විසිරුවා හරිමින් නිකුත් කර තිබෙන ගැසට් නිවේදනය බලරහිත කිරීමේ නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලා සමගිය ජන බලවේගය විසින් ගොනු කර ඇති මූලික අයිතිවාසිකම් පෙත්සම මේ මාස 11 13 හෝ 14 වන දිනයන් අතරින් එක් දිනයක සලකා බැලීම සඳහා කැඳවන ලෙස ශ්‍රේෂ්ඨ අධිකරණයේ වෙත ඉල්ලීමක් ඉදිරිපත් කර තිබෙනවා. එම පෙත්සම ගොනු කළ ජාතික සමගිය ජන බලවේගය මහලේකම් සහ හිටපු එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මධුම බණ්ඩාර මහතා වෙනුවෙන් ඔහුගේ නීතිඥවරුන් විසින් මෙම ඉල්ලීම අධිකරණයේ වෙත ඉදිරිපත් කර තිබුණා. එම පෙත්සමේ වගඋත්තරකරුවන් ලෙස ජනාධිපතිවරයා වෙනුවෙන් නීතිපතිවරයා මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය එහි සහභාජිකයන් වෙන එන්ජී අබේසේකිරි සහ රත්නජීවන් හූල්මින්ම නීතිපතිවරයාද නම් කර තිබෙනවා. නීතිඥ දිනේෂ් විධානපතිරණ මහතා මාර්ගයෙන් ගොනු කර තිබෙන මෙම පෙත්සම මගින් සඳහන් කර තිබෙන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව පාර්ලිමේන්තුව විසිරුවා හැරීම දින සිට මාස 3ක් ඇතුළත මහපැතිවරණයක් පවත්වා ඊළඟ නව පාර්ලිමේන්තුව රැස්වේ යුතු බවට ප්‍රතිපාදන සලසා ඇති බවයි. ඒ අනුව ජනාධිපතිවරයා විසින් ඉකුත් මාර්තු මාස 2 වනදා එවක පැවති පාර්ලිමේන්තුව විසිරුවා හරිමින් ගැසට් නිවේදනයක් නිකුත් කළ අතර ඒ තුළින් මහපැතිවරණය අප්‍රේල් මාස 25 වනදා පැවැත්වීමට දින නියම කෙරුණු බවද පෙත්සමේ සඳහන් වෙනවා. එහෙත් පවතින කොවිඩ් වසංගතය හේතුවෙන් අප්‍රේල් මාස 25 වනදා මහපැතිවරණය පැවැත්වීමට නොහැකි තත්ත්වයක් උද්ගතව තිබෙන හේයින් එය ජුනි මාස 20 වනදා දක්වා කල් තැබීමට මැතිවරණ කොමිසම තීරණය කර ඇත. පෙත්සමේ සඳහන් මෙලෙස ජුනි මාස 20 වනදා මැතිවරණයට දින නියම කිරීම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ප්‍රතිපාදන වලට පටහැනි බව පෙන්වා දෙන පෙත්සම් කරු පාර්ලිමේන්තුව විසිරුවා හළ දින සිට මාස 3ක් ඇතුළත නව පාර්ලිමේන්තුවක් රැස් කිරීමට ඇති හැකියාව අහිමි වීම තුලින් ජනාධිපතිවරයා විසින් පාර්ලිමේන්තුව විසිරුවා හරිමින් නිකුත් කර තිබෙන ගැසට් නිවේදනයද නීතිය ඉදිරියේ බල රහිත වන බවද මෙහිදී පෙන්වා දෙනවා. 2019 වසරේ ඔක්තෝබර් මාස 23 වනදා පාර්ලිමේන්තුව මගින් සම්මත කළ විසර්ජන පනතට අනුව වත්මන් රජයට රාජ්‍ය අරමුදල් කිරීමට බලය හිමිවනුයේ පසුගිය අප්‍රේල් මාස 30 දක්වා පමණක් බවයි පෙත්සම් කරුවන් පෙන්වා දෙන්නේ. මෙම තත්ත්වය හමුවේ විසිරුවා හරින ලද පාර්ලිමේන්තුව ජලය කැඳවා අවශ්‍ය මුදල් අනුමත කර ගැනීම සිදු කරන ලෙස ඒකාබද්ධ විපක්ෂයේ නායකින් විසින් ජනාධිපතිවරයා වෙත ඉල්ලීමක් ඉදිරිපත් කළද එම ඉල්ලීමද ජනාධිපතිවරයා ප්‍රතික්ෂේප කළ බවයි පෙත්සම් කරුවන් පෙන්වා දෙන්නේ. මෙම තත්ත්වය හමුවේ පාර්ලිමේන්තුවේ අනුමැතියකින් තොරව රජය විසින් රාජ්‍ය මුදල් වැය කිරීම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි ක්‍රියාවක් බවද පෙත්සම් කරුවන් සඳහන් කර තිබෙනවා. මෙම ක්‍රියාවන් තුළින් රජය සිය මූලිකයිතීන් උල්ලංඝනය කර ඇති බවට තීන්දුවක් ලබා දෙන ලෙස පෙත්සම් කරු ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ඉල්ලා සිටිනවා. කොරෝනා වසංගතය අවසන් වීමට පෙර මැතිවරණයක් පැවැත්වීම තුළින් මූලිකයිතීන් උල්ලංඝනය වන බවට තීන්දුවක් ලබා දෙන ලෙසද ඔවුන් වැඩිදුරටත් අයද සිටිනවා. මේට අමතරව මෙම පෙත්සම විභාග කොට අවසන් තීන්දුවක් ලබා දෙන තුරු ජුනි මාස 20 වනදා මහමැතිවරණයේ පැවැත්වීමට අදාළ ගැසට් නිවේදනය සහ ඉකුත් මාර්තු මාස 2 වනදා පාර්ලිමේන්තුව විසිරුවා හරිමින් ජනාධිපතිවරයා විසින් නිකුත් කරන ලද ගැසට් නිවේදනය తాවකාලිකව අත්හිටුවීමේ අතුරු නියෝගයක් නිකුත් කරන ලෙසද පෙත්සම් කරුවන් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් වැඩිදුරටත් ඉල්ලා සිටිනවා.
ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ශ්‍රී ලංකා කන්ටු තෙල් සංස්ථාව සහ ලිට්‍රෝ කෑස් සමාගම එක්ව රජයේ ආයතන විසබීජ හරණය කිරීම සඳහා අවශ්‍ය විසබීජ නාශක දියර ලීටර් දසදහසක් පරිත්‍යාග කිරීම අද කොළඹදී සිදු කෙරුණා. देशी रक्षकिया श्रीलंका इंश्योरेंस श्रीलंका खनिज तेल नीतिगत संस्थाव सह लिट्रो गैस आयतने समगिन एक्व कोविड-19 वसंगत तत्वय पैतरीमे अवधानम अवम किरीम संधा पूर्वोपाय पियवरक लेस महानगर सभा पलात सभा नगर सभा सह अनेकुत अवश्य रजे आयतन विषबीज हरणे किरीम संधा अवश्य विषबीज नाशक दियर लीटर दस दहसाक परित्याग किरीम सिदु करनु लबुआ. මෙම විෂ බීජ නාශක දියර බාරදීම අද දින සිදු වූ අතර මෙම අවස්ථාව සඳහා සෞඛ්‍ය මාත්‍ය පවිත්‍රා වන්‍යාරච්චි මහත්මිය හිටපු රාජ්‍ය මාත්‍ය ගාමිණී ලොකුගේ මහතා හිටපු රාජ්‍ය මාත්‍ය සුසිල් ප්‍රේම්චන්ද මහතා ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් සමාගමේ සභාපති ජගත් වැල්ලවත්ත මහතා ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ සභාපති නීතිඥ සුමිත විජේසිංහ මහතා සහ ලිට්‍රෝ ගෑස් සමාගමේ සභාපති අනිල් කොස්වත්ත මහතා ඇතුළු ආයතන ප්‍රධානීන් රැසක් සහභාගී වී සිටියා. රක්ෂණ සංස්ථාව लिट्रो गैस समागम इवागे में पेट्रोलियम में का में सीएलओ देना हम इकट्ठे कतुवेला पलात पालन आयतन वलट उनके सनीपा रक्षक कटायतु पवत्ता आगे ने आमट शाल कटायुत्ता कदमे तेंदी करेनो एटा पे स्तुतिय पुद करेनो विशेष में भी कलयुतु प्रधानम खारने विधियट अपी राज्य आयतन वलिंग इल्ला सितिनो सेम राज्य आयतने अक्म राज्य आयतने एट एतुल्वी में दी अद्धे का पिरुशुदु कर गैनी इमट हुंदम क्रमे नांग सबंदाल अद्धे को होदने एक इमनेत्तां सेनिटाइसेस ए अवश्यतावयन अनिवार्यम केलयुतुई मी रोग वसंगतें आरक्षावीम संबंधें तिबेन विविध क्रमवेदयन तिबेन पौद्गलिक आरक्षा अभिबंध क्रमवेदयन तिबेन ईट अमतर पोदुवे गत्ताहम एहि आरक्षित बवट वडा अपे मनसे तिबेनवा मी විසබීජ හරණය කිරීම ඒවා පිරිසු කරලා දීම ඉතා අවශ්‍ය කෙනෙක්. ඒ නිසා මේ අවස්ථාවේදී අපි සිදු කරන්නේ 11 වෙනිදා ලංකාවේ රාජ්‍ය ආයතනවල සේවය ආරම්භ කිරීමට පෙර හෙට සහ අනිද්දා දෙදෙන තුළ ලංකාව පුරාම උතුරු නැගෙනහිර පළාත ඇතුළුව මේ පිරිසුදු කිරීම කරනු ලබනවා. එමින්ම ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් විසින් මෙම අවධානම් අවස්ථාවේ සාමාන්‍ය ජනතාවට සේවා සපයමින් රාජකාරී කටයුතු සිදු කිරීම සඳහා පෙරමුණේ සිටින ආර්ථික සංවර්ධන නිලධාරීන් 10400ක් සඳහා සනීපාරක්ෂක දියර සහ මුහුණු ආවරණ පරිත්‍යාග කිරීමේ වැඩසටහනද පවත්වනු ලැබුවා. ඒත් සමගින් අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය මින් නිමවට පත්වනවා. ජලිපොමෙමු රාත්‍රියේ ඉඳන් පැය 5ට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.